හායි කොහොමද දකුණු ඉන්දියන් ක්‍රමයට කඩල කරේක හදන්නේ මම මෙහෙම ඒකට මුලින්ම කඩල එක පැය 5ක් පෙඟෙන්න තියලා සෝදලා ගන්නවා ඊට පස්සේ මෙන්න මේ විදියට පේන්න තියෙනවා ඊට පස්සේ අපි කරේක හදාගන්න භාජනයට තෙල් මේස හැඳි 5ක් දාගෙන ඒකට තලාගත්තු සුදු ලුණු ඉඟුරු එකතු කරගන්නවා අපි කලින් දාගත්තු සුදු ලුණු ඉඟුරු ටික රන්වන් පාට වුණාට පස්සේ රට ලුණු ගෙඩියක ප්‍රමාණයකට එක්ක අමු මිරිස් කරල් දෙකක් ලොකුවට කපලා ඒකත් ඒකටම එකතු කරගන්නවා. මේ හැමදේම කරද්දී ලිපේ ගින්දර මධ්‍යම ප්‍රමාණයට තියාගන්න. විනාඩි 2ක් 3ක් වැදගත්තු රට ලුණු එක පේන්න තියෙන මේ විදියට. ඊට පස්සේ ඒකට මීඩියම් ප්‍රමාණයේ තක්කාලි ගෙඩි දෙකක් සාමාන්‍ය ප්‍රමාණයට කපාගෙන ඒකත් මම මේකටම එකතු කරගන්නවා. කබලේ බෙදගෙන කොටාගත්තු කොත්තමල්ලි කොටු මේස හැඳි 2යි, මිරිස් කොටු මේස හැඳි 1කුයි, තුන පහ කොටු මේස හැඳි 1කුයි කබලේ බෙදගෙන ඒකත් මේ විදියට දාගෙන රහණුව ලුණු තමයි එකතු කරගන්නේ. දැන් මේක මීඩියම් හීට් එකේ මේ තරම් ප්‍රමාණයක් බෙදගත්තම මෙන්න මේ විදියට පේන්න තියෙනවා. අපි දැන් බෙදගත්තු මේ ටික හරි පරිස්සමට ග්‍රයින්ඩ් එකට එකතු කරගන්න ඕනේ. ඒකටම ගාගත්තු පොල් කෝප්ප භාගයක් විතර මම එකතු කරගන්නවා. මේක ග්‍රයින්ඩ් වුණාට පස්සේ පේස්ට් එකක් විදිහට පේන්න තියෙන මෙන්න මෙහෙම. දැන් තියෙන්නේ හරිම ලේසි වැඩ කොටසක්. මම කලින් මේ පේස්ට් එක හදාන්න දාගත්තු වාජනේටම බටර් කෑල්ලක් දාගෙන මීඩියම් හීට් එකේ ඒක මෙල්ට් වෙන්න තියලා ඒකට රම්පි කරපිංච පොඩක් විතර දාගන්නවා. දැන් මේ පේස්ට් එක මේ භාජනයට දාගෙන ග්‍රයින්ඩ් එකේ ඉතුරු වෙන පේස්ට් එකට වතුර කෝප්ප භාගයක් හරි වතුර කෝප්ප එකක් හරි දාලා සෝදලා ඒකත් මේකටම දාගන්නවා. ඒ දාන වතුර කෝප්ප භාගෙන් හරි වතුර කෝප්ප එකෙන් හරි තමයි අපි හදාගන්න මේ කරේ එකේ තික් එක තීරණය වෙන්නේ. ඝනකම වැඩියට ඕන නම් වතුර කෝප්ප භාගයක් දාගන්න. ඝනකම අඩුවට ටිකක් කරේ එකක් වගේ ඕන නම් වතුර කෝප්ප එකක් දාගත්තට කමක් නැහැ. දැන් හරියටම විනාඩි 15ක් 20ක් මධ්‍යම ප්‍රමාණයෙන්ම හරියක තියෙද්දි පේන්න තියෙන මෙන්න මේ විදියට. අපි හැමදාම කරන කරේ එක මේ විදියට පොඩ්ඩක් හදලා බලන්න. වෙනසකටත් එක්ක හරිම රසයි. එහෙනම් අදට ගිහින් එන්න. ආයෙමත් දවසක මේ විදියටම අලුත් කෑමකින් රසක් කරගෙන එනකම්. බයි.